යාළුවනේ මුලින්ම මේ විදියට channel එක subscribe කරන්න. ඊට පස්සේ මම මේ දැන් පෙන්වන විදියට bell icon එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම දාන videos ඔයාගේ phone එකට notification එකක් විතර ගෙන්න ගන්න. එහෙනම් අපි දැන් ගිහින් වීඩියෝ එක මොකක්ද කියලා බලමු. ඉතින් සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ newtech YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ phone එකේ 4G තිබිලා 4G only නැත්නම් LTE only විතරක් දාගන්න බැරි අයට කොහොමද 4G only නැත්නම් LTE only දාගන්න විදිය. ඉතින් මම මුලින්ම phone එකේ setting වලට ගිහින් පෙන්නන්නම් මගේ phone එකේ තියෙන විදිය. mobile talk වලට ගියාට පස්සේ ඔයාලගෙත් මේ විදියට ඇති. ඉතින් මෙන්න මෙතනින් GSM කියන්නේ 2G, WCDM කියන්නේ H+ නැත්නම් 3G, WCDMA නැත්නම් GSM auto කියන්නේ WC3G හරි නැත්නම් 2G හරි කැමති එකක් දාන්න පුළුවන්. මෙතන මේ ටික් එක දැම්මත් පස්සේ ඔයාලගේ ෆෝන් එකේ සිග්නල් ලැබෙන්න නැත්නම් නෙට්වර්ක් තියෙන ප්‍රමාණය බලලා කතෙතනින් තීරණය වෙනවා ඔයාලගේ ෆෝන් එකෙන් දෙන්න ඕනේ 2G ද ෆෝන් එකට කතෙන්නේ 3G ද කියලා. WCDMA විතරක් දැම්මොත් මෙතනින් ඔයාලගේ ෆෝන් එකේ නෙට්වර්ක් එකේ දිගටම තියෙන්නේ 3G නැත්නම් H+ තමයි තියෙන්නේ. මෙන්න මෙතනින් LTE WCDMA GSM auto කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ නෙට්වර්ක් එකේ න සිග්නල් කවරේජ් එක අනුව තීරණය වෙනවා ඔයාලගේ ෆෝන් එකේ නිකුත් කරන්නේ 4G ද නැත්නම් 3G ද නැත්නම් 2G ද කියලා. ඉතින් මෙතන කිසිම තවත් එක් සාධකයක් නැහැ 4G only කියලා. ඒ කියන්නේ GSM only වගේ 4G only කියලා එකක් දාන්න තැනක් නැහැ. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නනේ 4G only දාගන්න විදිය ගැන. ඉතින් මුලින්ම ඔයාලා Play Store එකට ගිහලා download කරන්න settings database editor කියලා. ඉතින් ඔයාලා මේව download කරාට පස්සේ ඔයාලට පෙනෙයි මේ වගේ app එකක්. ඉතින් ඔයාලා මේ වගේ app එකක් පෙනෙයි ඔයාලට මේ නිල් පාටේ setting වල icon එක තියෙන රතු පාටින් background එකේ තියෙන icon එක පේන්නේ. මේකේ download වෙන megabyte ගන්න කිලෝබයිට් 90. ඒ කියන්නේ පොඩිම පොඩි app එකක්. ඉතින් මේකේ අපි තව ගත්තොත් මේක rate එක ගත්තොත් 4.4 rate එකක් තියෙනවා. 500,000 මේක download කරලා තියෙනවා. ඉතින් මේකේ දැන් මට පුළුවන් මේක download කරගන්න. එහෙම නැත්නම් install කරගන්න වත් මේ Play Store එකට ගිහිල්ලා මේ විදිහට තියෙන app එක install කරගන්න. කරගත්තට පස්සේ තප්පර 2-3ක්වත් යන්නේ නැහැ. ෆෝන් එක download වෙලා තියෙනවා. හරි දැන් installing වෙනවා. ඒ වුණාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ මේ settings database කියන එක පෙන්නයි. මෙතන app එකේ නම වැටලා තියෙන set edit කියන නම තමයි පෙන්නලා තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මෙතනට යන්න. මෙතනට ගියාට පස්සේ පොඩි warning එකක් ඒ වලට warning එක sign කරලා දාන්න. back කරන්න තමයි තියෙනවට warning අයින් කරන්න. ඉතින් back කරලා දාලා ඔයාලට පුළුවන් HW network mode preference කියලා එකක් තියෙනවා. ඉතින් දැන් පල්ලයට මම පෙන්නනම් ඔයාලට තියෙන එක. ඉතින් මෙන්න මේ තියෙන්නේ මේක තමයි ඔයාලා වෙනස් කරන්න ඕනේ. HW network mode preference කියන එක තමයි. ඉතින් ඔයාලා මෙන්න මෙතන ටික් කරන්න එක. ටික් කරලා පස්සේ මෙන්න දැන් edit value කෙනෙක් ඔබන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ numbers වගේ තමයි පේන්නේ. 9.3.2.1. ඉතින් ඔයාලා මේකට තව කමා එකක් දාලා තව එකේව දෙකක් ගා ගන්න ඕනේ. ගහගෙන ඔයාලා මෙන්න මෙතනින් save change කියන බටන් එක ඔබන්න.
හරි. දැන් ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා ඇති HW network mode preference කියන එකේ අපි ටයිප් කරපු එක සේව් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක බෑක් කරන්න. බෑක් කරලා ඒවා ටික ඒ ඩවුන්ලෝඩ් කරන එක රිසෙන්ට් එක සයින් කරලා දාලා දැන් ඔයාලට තියෙන්නේ ෆෝන් එක රීස්ටාර්ට් කරන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් පවර් බටන් එක ඔබාගෙන ඉඳලා ෆෝන් එක රීස්ටාර්ට් කරන්න. ඉතින් මම දැන් ෆෝන් එක රීස්ටාර්ට් කරනවා. ඉතින් ඔයාලා මම මේ පෙනෙන ඇප් එක අන්ඉන්ස්ටෝල් කරලා දාන්න එපා. ෆෝන් එකේ මේ ඇප් එක තියෙන අරින්න. ඊට පස්සේ ඉතින් ඔයාලා දැන් පුළුවන් ෆෝන් එක රීස්ටාර්ට් කරන්න. ඉතින් ඔයා ෆෝන් එක රීස්ටාර්ට් කරන්න දන්නේ නැත්නම් පවර් බටන් එක ඔබාගෙන ඉඳලා මේ රීස්ටාර්ට් කියන බටන් එක ඔබන්න. එතකොට ෆෝන් එක රීස්ටාර්ට් වෙයි. දැන් මම රීස්ටාර්ට් කරගෙන පෙන්නන්නම්. ඉතින් හරි දැන් මම ෆෝන් එක රීස්ටාර්ට් කරගත්තා. ඉතින් ඔයාලා ෆෝන් එක රීස්ටාර්ට් කරගත්තාට පස්සේ මුලින්ම ඔයාලා සෙටින් වලට යන්න. සෙටින් වලට ගිහිල්ලා wireless network කියන එක ඔබන්න. wireless and network කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් mobile network කියන එක ඔබලා දැන් ඔයාලා data sim එකේ දැන් ඔයා sim එකෙන් data on කරන් ඉන්නේ මොන sim එකේද? ඒතනට යන්න. එතනට ගියාට පස්සේ දැන් මම sim දෙවෙනි sim එකෙන් තමයි මම දැන් data call උතුම් කරන් ඉන්නේ. ඒ කියන්නේ sim 2. ඉතින් මම මේකෙන් preferred network type කියන එකට ඔබනවා. දැන් ඔයාලට පේනවා නේද මෙතන LTE only කියලා වැටලා තියෙනවා. ඉතින් GSM onlyත් වැටලා තියෙනවා. WCDM onlyත් වැටලා තියෙනවා. WCDM GSM auto වැටලා තියෙනවා වගේම LTE WCDM GSM auto වැටලා තියෙනවා. ඉතින් මේ අතර කලින් තිබ්බේ ඒවා තරක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් එතනට වැඩි වෙලා තියෙන්නේ 4G නැත්නම් LTE only කියන තමයි වැටලා තියෙන්නේ. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. මෙතනට ඔය ටික් එක දාන්න. ටික් එක දැම්මට පස්සේ ඔයාලට පුළුවන් 4G යූස් කරන්න ෆෝන් එක. ඉතින් තාමත් මගේ channel subscribe කරලා නැත්නම් දැන් මගේ channel subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබන්න. මම newtech YouTube channel එකේ සඳු.